ශාස්ත්‍රම් ශාස්ත්‍රම් ආනවාද ශාස්ත්‍රම්. මහත්තයාගේ මූණ බලාගෙන නෝනා ගැන කියනවා. නෝනාගේ මූණ බලාගෙන මහත්තයා ගැන කියනවා. ශාස්ත්‍රම් ශාස්ත්‍රම්. නෝනාගේ මූණ දිහා බලාගෙන මහත්තයා ගැන කියනවා. බලමු. මහත්තයාගේ මූණ බලාගෙන නෝනා ගැන කියනවා. නෝනාගේ මූණ බලාගෙන මහත්තයා ගැන කියනවා. ශාස්ත්‍රම් ශාස්ත්‍රම්. එයි නෝනා. මගේ මූණ බලලා මහත්තයාගේ විස්තරේ ඔක්කොම කියන්න පුළුවන්ද? ආයේ මොනවද? අතීතය අනාගතය වර්තමානය තිතට කිරි ගාට ඇන්න වගේ කියනවා. ආය පණ පීටුවලා. ඇත්තද? බොරු නම් සල්ලි එපා. කීයක් ගන්නවද? 5000යි ශත පා කඩු නෑ. 5000ට මං ඔයාට ඩබල් ගෙවනවා. හැබැයි මගේ මූණ ඉස්සරහා අපේ මහත්තයා හංගන් ඉන්න ඔක්කොම දිගැරලා දාන්න ඕනේ. ආයේ මොනවද තිතට කියන්නම්. ආයේ නියමෙට කියන්නම්. මරු යා. යා. වාඩි වෙන්න, වාඩි වෙන්න. මහත්තයා මේ එන්නකෝ ශාස්ත්‍රයක් අහන්න. අනේ මේ ඔය බොරුකාරයන්ට අහු වෙන්න එපා. බොරුකාරයෙක් නෙවෙයි අනේ, මේ මලයාලම් ශාස්ත්‍ර. කිරි ගහට ඇන්න වගේ කියනවා. ඈ අප්පා ළමයි තලියයි. මේ මගේ මූණ දිහා බලාගෙන ඔයා ගැන කියන්නයි යන්නේ. එහෙමත් පුළුවන්ද? පිස්සුනේ. පිස්සු හැදෙයි. අහගෙන ඉන්නකෝ. එතකොට මගේ මූණ දිහා බලාගෙන නෝනා ගැන කියන්නත් පුළුවන්ද? මොකද බැරි? එහෙමත් පුළුවන්. හරි එහෙනම් කියමු බලන්න. එහෙමත් පුළුවන්ද? ඒ විතරක් නෙමෙයි. ළමයින්ගේ මූණ දිහා බලලා තාත්තලා කවුද කියලා කියන්නත් පුළුවන්. ඈ? අනේ මේ පලයන් යන්න. බොරු ශාස්ත්‍රකාරයෙක් මලයාලම් කිය බොරු කියන්න පලයන් යන්න. අනේ අහමුකෝ අම්මේ. මේ මොන අහන්න? පලයන් යන්න පලයන් යන්න පලයන් යන්න. හොර ශාස්ත්‍රකාරයා කොහෙන් ඇවිල්ලාද මන් දන්නේ නෑ. නොදකින් විතර මේ වගේ උන්. අඩේ ඒ මොකද්ද ඒ වුනේ??